ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Turkish savory cookie එකක් හදන හැටි තමයි මම කියලා දෙන්නේ. මේක බන් එකක් විදියටත්, ස්නැක් එකක් විදියටත්, කොයිම ආකාරයේ විදියකට හරි ඔයගලන්ට ආහාරයට ගන්න පුළුවන්. ටක් ගාලා ඉක්මනින්ම හදා ගන්න පුළුවන් cookie එකක්. හරි. අපි දැන් බලමු ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍යත් එක්ක මම හදන හැටි ඉක්මනින්ම ඔයගලන්ට කියලා දෙන්න. ඔව් දැන් මම මේ වගේ බෝල් එකක් අරන් තියෙනවා. මේකට මම ඔයිල් දා ගන්නවා. යෝගට් දා ගන්නවා. මම කියන්න ඕන ඔයාලට මේකෙදි මම ඔයාලට ගෙදර තියෙන ඕනම දෙයකින් මේ සේවරිය එක හදන්න පුළුවන්. කියන්නේ ඔයාලට සැමන් දාන්න පුළුවන්, ඕන එකක් දාන්න පුළුවන්. මේ මේ තියෙන බඩුම වෙන්න ඕනේ නැහැ. ඉතින් ඉතාමත් පහසුවෙන් ඔයාලට මේක හදා ගන්න පුළුවන්. අපි යෝගට් දැම්මා. ඊට පස්සේ මම මේකට බටර් දා ගන්නවා. ඔක්කොම ඔයගලන්ට මම මෙෂර්මන්ට්ස් පල්ලෙහාමගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒත් එක්ක මම මේකට විතර සුදු මදයක් විතරයි මම එකතු කරගන්නේ. ඒත් එක්ක මම මේකට පාස්ලි ටිකක් එකතු කරගන්නවා. ලුණු, අඹු මිරිස්, චීස් රබ් ටිකක් දාගන්නවා. ඔයගලන්ට මේකට මේ මම කියලා ඕනේ නැහැ. ඕන එකක් ඔයගලන්ට ගන්න පුළුවන්. ඒත් එක මම මේකට සුදු ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. ඔයගලන්ට කෑලි දාගන්න පුළුවන්. මම මේකට ගම්මිරිස් දාගත්තා. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් මේ විදියට මික්ස් කරගන්න ඕනේ. අපි පිටි දාන්න ඉස්සල්ලා දැන් අපි මේකට පිටි ටික එකතු කරගත්තා. බේකින් පවුඩර් අපි එච්චර එකතු කරගන්නේ. දැන් අපිට මේක හොඳට මේ විදියට මික්ස් කරගන්න ඕනේ. ඔයාලන්ට මේක මේ වගේ චුට්ටක් දියාරු වගේ තිබ්බොත් පිටි තව චුට්ටක් එකතු කරගන්න. මම මේ වෙලාවේ පිටි චුට්ටක් එකතු කරගන්නවා. මම දැන් මේකට පිටි දාලා තියෙන්නේ. පිටි ටිකක් එකතු කරගත්තා. පොඩක් පොඩක් දියාරු වගේ මිශ්‍රණයක් ආපු හින්දා මම දැන් මේක හොඳට අතින් මෙන්න මේ විදියට අනා ගන්නවා. මේක ලොකු මේ තද ගතියක් තියෙන ඩෝ එකක් නෙමෙයි. මෙන්න මේ වගේ සැහැල්ලු ඩෝ එකක්. දැන් මේක අපි ට්‍රේ එකක තියාගෙන අපි බේක් කරගන්න ඕනේ. මම මෙන්න මේ වගේ ට්‍රේ එකක් තමයි අරන් තියෙන්නේ. ඒත් එක්ක මගේ අවන් එක මේ වෙලාවේ 180ට මම රත් කරගෙන තියෙනවා. විනාඩි මේක 30 වගේ තමයි මේක බේක් කරගන්න ඕනේ අපි. දැන් මම ප්‍රී හීට් වෙන්න අවන් එක දාලා තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඔගලන්ට මෙන්න මේ විදියට නිකම්ම මේ වගේ බෝල කරලා තියන්න පුළුවන්. දැන් මම මේකට අද මම මේ පොඩක් මොසරෙල්ලා ටිකක් කපාගෙන තියෙනවා. ඒ නිසා මම මේක මොසරෙල්ලා කෑල්ලක් තියාගෙන තමයි අද මම මෙහෙම හදන්නේ. ඔගලන්ට කැමති සැමන් හරි ඕන එකක් අල තම්බල හරි මොනවා හරි ඔගලන්ට මේ විදියට හදා ගන්න පුළුවන්. ඉතාමත් රසවත්. අපි බලමු කොහොමද ඒක දැන් අපි බේක් කරගන්නේ කියලා. මේ විදියට මම තියා ගන්නවා. මේ විදිහට මම ඔක්කොම හදා ගන්නවා. මේ විදිහට අපි ඔක්කොම හදා ගමු. මම මෙන්න මේ විදිහට ඔක්කොම හදාගත්තා. මම මෙතන 16ක් මට මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් හදා ගන්න පුළුවන් වුණා. දැන් මම මේකට කරන වැඩේ මම කලින් විතර සුදු මදේ අයින් කරලා කහ මදයක් තියාගත්තා. දැන් මම කරන වැඩේ මේ වගේ චූටි පිහියක් අරගෙන මේ වගේ නිකන් චුට්ටි කට් එකක් දානවා. ඔයගලන්ට මෙතන ඕනම පැටර්න් එකකින් මේක හදා ගන්න පුළුවන්. මේ බෝල හරි රවුම් හරි කැමති විදියකට මේ කුකී එක හදා ගන්න පුළුවන්. මේක තුර්කියේ මේක කියන්නේ Turkish Pogasus කියලා කියන්නේ මේකට. හරිම රසවත්. ඉතින් දැන් මම මේ වගේ කට් එක දාගන්නවා මෙහෙම එකේම.
හරි. දැන් මේකේ මම විතර කහමදේ ගා ගන්නවා. මේකේ අපි මේ විදියට ඔක්කොම ගා ගමු. ඒත් එක්ක මම මෙතන තල ටිකක් තියාගෙන ඉන්නවා. මම මේ විදියට පොඩ්ඩක් දා ගන්නවා. ඔයගලන්ට ඕන නම් විතරක් දා ගන්න. දැන් මේක මම අවන් එකට දා ගන්නවා විනාඩි 20ත් 30ත් අතර. මේ තමයි මම අවන් එකෙන් බාගත්ත Turkish cookie එක. මේක හරිම රසයි. මම ඔයගලන්ට පෙන්නන්නම් මේ මේ විදියට හරිම මේ මේ බලන්න. මේක අනිවාර්යයෙන්ම නිකන් කුකී එකක් වගේ. මේ. අපි කාලා බලමු චුට්ටක්. හරිම රසයි. මං අමු මිරිස් දාපු හින්දා පොඩ්ඩක් චරටක් තියෙනවා. ඉතින් ඕගලන් මේ රෙසිපි එක අනිවාර්යයෙන්ම හදලා බලන්න. හරිම රසනේ කන්නත් බෑ කටත් පිච්චෙනවා. හරිම රසයි. මාත් මේක ෆස්ට් ටයිම් තමයි හැදුවේ. ඉතින් මේ බලන්න. මම ඔයගලන් තව එකක් කරලා පෙන්නන්න. මේ අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක ඔයගලන් හදලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේම රසවත් ලස්සන වීඩියෝ එකකින් නැවත ඔයාලගේ හමුවට එන්න. ඉතින් නවතින්නම් මම ඉවොන්.